උන් මට කියන්නේ කුඩා. පටන් ගත්තා යුද්ධ. කප් එක උස්සර උස්සර නේද? උස්සනවා. මමත් එනවා උස්සන්න. යාළුවනේ මැච් එක කාලා තියෙන්නේ. කියන්නේ දේ කොල්ලෝ අපි. මං විතරයි පච්ච. අද තියෙන්නේ කුඩි අල්ලගන්න කුඩි. Hello guys, අද ව්ලොග් එක පටන් ගන්නෙ ග්‍රවුන්ඩ් එකේ හරිද? ග්‍රවුන්ඩ් එකේ මොකක්ද තියෙන්නේ? ග්‍රවුන්ඩ් එකේ මොකක්ද චාමික තියෙන්නේ? තියෙන්නේ Six Sixers live එක. Six Sixers live එකේ චාමික කැම් එකේ ඉන්නවා, මම ෆොටෝග්‍රැෆි ඉන්නවා. ඒ ටික තමයි අපිට තියෙන්නේ. ඉන්ඩස්ට්‍රි එකේ තියෙන ලොකුම කම්පැනිස් ටික අද ගහනවා ක්‍රිකට් මැච් එකක්. ඒ කියන්නේ ඔක්කොම එකතු වෙලා අපේ යුනිවර්සිටි එකේ අයත් එක්ක ක්‍රිකට් මැච් සීසන් එකක් යන්නේ. ඒක තමයි IT faculty එකේ තියෙන ලොකුම ඉවෙන්ට් එක. ඒක තමයි Pitt Sixers 2025. Moratuwa විශ්වවිද්‍යාලය තුළ පවත්වන වසරේ අති දැවැන්තම ක්‍රිකට් සැණකෙළිය. තාම මැච් එක පටන් අරන් නෑ. තාම අපි මේ කැමරා අයිටම් ටික බෙදා ගන්න ගමන් ඉන්නේ. දැන් මැච් පටන් අරන් තියෙන්නේ. අපි වැඩ පටන් ගත්තා. Beaten 4. නිපුණ ව්‍යාපාරික කළොත් ඔබ හරි, හරි. ඒ නිසා සියලු දෙනාට මැච් එක පටන් ගන්න තව වෙලා තියෙන හින්දා කම්පැනි වල අය ටිකක් ප්‍රැක්ටිස් කරනවා. මෙන්න ඉන්නවා චාමික අයියා. අය කියන්නේ. ක්‍රිෂ්ණ අයියා. දෙන්න සූදානම් කරගෙන තියෙන්නේ. ඔව් ග්‍රවුන්ඩ් එකේ. සින්දුවක් ඇහෙනවද? උන් මොනවද? එතන අපි මොහොතකට සිහිපත් කරන මේ වැඩ කටයුත්තත් එක්ක අත්වල බැඳ ගන්නට බර උලන් උඹ තුස්සමන් කුඩා. ඉපදෙද්දි තුප්පා දැන් ඉන්නේ වගේ සුද්දා. උන් මට කියන්නේ කුඩා. පටන් ගත්තා යුද්ධ. සෙල්ලම කරනවා සුද්දා. ග්‍රවුන්ඩ් එකේ පිච් එකකින් පිච් එකට මේ වගේ හට් තියෙනවා. ඒ කියන්නේ එක එක පිච් වල සෙල්ලම් කරන ටීම්ස් වල ලකුණු ඒව දාන්නේ මේ මෙතන ඉන්න කට්ටිය. දැන් නම් මැච් එක පටන් අරන් තියෙන්නේ. ඒ කියන්නේ එක එක ටීම් එක එක පිච් වල ගහනවා. ඒ කියන්නේ මේක එක පිච් එකක් නෙමෙයි තියෙන්නේ. මේකේ පිච් ගොඩක් තියෙනවා. ඒ කියන්නේ ටීම් ගොඩක් තියෙනවා. යාළුවනේ මැච් එක කාලා තියෙන්නේ. නැෂනල් ටීම් යන්නේ දේ කොල්ලෝ අපි. මොන ටීම් එකද නැෂනල් කිව්වේ? ශ්‍රී ලංකා ජාතික කණ්ඩායම. ජාතික කණ්ඩායම. අයියා මොකද කියන්නේ? අයියා ගැව්වද අද? කෑවා. කෑවද? මෙන්න මෙන්ඩා. මෙන්ඩා කොල් ගහන්. ටීම් මොකද මැච් එක ගැන කියන්නේ? දුකයි නායකයෝ විදිහට මං වගකීම් බාර ගන්නවා. බාර ගන්නවද? දැන් ඉතින් මොකද කරන්නේ? බාර ගන්න. දෙයක් නෑ. දැන් ගෙදර ගිහින් බුදිය ගන්න තමයි. බුදිය ගන්න. ඔයාලා මොකද කියන්නේ? ඇත්තටම දුකයි ඉතින් අපේ මැච් එක ගැන. ඔය අපි ඕවර් හතරෙන් ගහපු එක ඒගොල්ලෝ ඕවර් දෙකෙන් ගැහුවා. අපි ඊළඟ පාර ඉම්ප්‍රූව් වෙලා අනිවාර්යෙන් ගහනවා. කප් එක උස්සර උස්සර නේද? උස්සනවා. මමත් එනවා උස්සන්න. හොරෙන් හරි උස්සනවා. මේ මෙන්න මේ හට් එකට ආවොත් එන හැම කෙනෙක්ටම සරුවත් කඩල ඒ වගේ ඕන දෙයක් ගන්න පුළුවන්. ෆොටෝ එකක් ගහමු. හායි. දානවා දානවා. හලෝ ඒක දානවා. හලෝ. මැච් එක ගැන මොනවද කියන්න තියෙන්නේ? මැච් එක සුපිරි. ලබන අවුරුද්ද හැමෝම එන්න ඕන අපි IT faculty එකට. අපි යනවා. ටටා හරි. නයිස්. ඊළඟ සරුවත් එක කරෙන් ඔය. සරුවත් ටික වටේට සරුවත් බොන්න යන්නේ. කන්නද? ඒ ක්වොලිටි අවුලක් නෑ නේ කන්නද? Quality quality. ක්‍රීඩා පිටියේ තරග කටයුතු කිහිපයක් පැවැත්වෙන ආකාරය අපිට දැක මේ එක එක හට් වල ඉන්නේ මේ ඒ කම්පැනිස් වල කට්ටිය. ඒ කියන්නේ මම ඒ කට්ටිය ඔයාලට පෙන්නන්නම් ඉක්මනට. හොඳයි, ඒ අතරතුර අපි සිහිපත් කිරීමක් ඔය ඉන්නත් ඇති හැබැයි ඈ. ආ? මං සූම් කරලා අතනින් ඇති. සිරාවට. වතුර බිව්වද බං? ශාමික අයියා තමයි මෙතන ලයිව් දෙන්නේ. අද තමයි පළවෙනි පාරට ඒ කියන්නේ කැමරාවකින් ලයිව් දෙන්නේ. ඒ කියන්නේ මැච් එක ලයිව් දෙන්නේ. ඒ කියන්නේ කලින් ඉස්කෝලේ දිනවල ලයිව් දීලා නෑ. ඒ කියන්නේ ඔයාලට කැම්පස් ආවම මාර ලේසි අලුත් එක්ස්පීරියන්ස් ගන්න. ඒ කියන්නේ ඔයාලටත් මං කියන්නේ ඉක්මනට කැම්පස් එකට එන්න. ඒ කියන්නේ කිසිම ඒ කියන්නේ කලින් කරලා තියෙන්න ඕන නෑ. මේ ඔක්කොම අයියලා අක්කලා කියලා දෙනවා. මේ මාර ලේසි. 17 වෙනි වතාවට පොඩි ආතල් මේ වැඩක්. තරගත් එක්කීම ඔයාලත් ඇවිල්ලා අලුත් අලුත් දේවල් කරන්න. ඉතිහාසයක් එක්ක තමයි අපි ඒක තමයි කියන්නේ. මේ තරගය. ඉක්මනට ටැටු එක පෙන්නන්න. අරේ වා. මං විතරයි පච්ච මේ මේකේ නම ගහපන් මොකද්ද ගහලා තියෙන්නේ? ගප්පි වගේ දැන්. මේ මොකද්ද? ස්පයිඩර් මෑන්. මේ දාන සිද්ධ එක. අවුවත් එක්ක සනීපයි. එළිමකුත් අවුවත් එක්ක මාර සනීපයක් තියෙන්නේ මෙතන. මේ මෙහෙම ඉන්නේ දැන් අපි බැච් ෆොටෝ එක ගහන්න හදන එක මේ කට්ටිය මේ මෙච්චර එක තැනකට ඇවිල්ලා ඉන්නේ. තවත් ලකුණු 60ක් ලබා ගැනීමේ අවස්ථාව තියෙනවා. ඒ සමගින් 2025 වර්ෂයේ PCCL ශ්‍රී ලංකාවේ චැම්පියන් කණ්ඩායම. රාත්‍රිය උදා වුණා. නින්ද ඇයි නොඑන්නේ? දැන් මොරටුවට රෑ වෙලා තියෙන්නේ. තව ටිකකින් DJ එක ගැහුවා. වැඩේ blast. Nice. Information Technology. Player of the series, Dharani Jayathura, with 22 runs from the batch of 22. කරන්න දෙයක් නෑ ඉතින් මගේ බැටරි බැස්සා. හරිද? එහෙනම් ඒක හින්දා මේ තියෙන්නේ දැන් ඒ DJ එකේ අපේ යාළුවෝ සෝෂල් මීඩියා වල දාපු වීඩියෝස් වගයක් තමයි මං ඔයාලට මේ දාලා තියෙන්නේ. ඊළඟ ව්ලොග්ස් වලදී හම්බෙමු. සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. බයි..